අයිබෝන් කළ පිකන්නවා ගොල්ල හැමෝම ටෙක්සරල්ගේ YouTube channel එකට ඉතින් මේ HTML web development lesson series එකේ 20 වෙනි වීඩියෝ එක. ඉතින් පහුගිය වීඩියෝස් 19ක් තිස්සේ අපි HTML programming HTML web development කරන්න අපි පාවිච්චි කරේ ගුණ මතක ඇති මුල් කාලේදී අපි notepad පාවිච්චි කරා. ඊට පස්සේ අපි sublime text එකට switch වුණා. ඉතින් මෙන්න මේ කියපු ටෙක්ස්ට් එඩිටර්ස් දෙකම පාවිච්චි කරද්දී ඔයගොල්ලන්ට එක එක විදිහේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ නැති. ඒ කියන්නේ කෝඩ් එක ටයිප් කරනකොට සමහරලාට ටැග් එකකින් නම අමතක වෙන්න පුළුවන්. එහෙම වෙලාවට අපිට ටෙක්ස්ට් එඩිටර් එකකින් මුකුත් උදව්වක් කරන්න දෙන්නේ නැහැ. අපිම හොයලා ඒ අදාළ කෝඩ් එක ලියන්න ඕනේ. ඉතින් සබ්ලයිම් ටෙක්ස්ට් වලදී පොඩ්ඩක් ඒ ප්‍රශ්නේ මගේ අරුණා එච්චරයි වුනේ. අපිට මේක රන් කරන්න ගියාට පස්සේ අපි වෙනම browser එක open කරලා refresh කරලා ඉන්නවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න කීපයකට අපි මුහුණ දුන්නා. ප්‍රශ්න ඒවලට ඊට පස්සේ කරදරකාරී වැඩවලට මුහුණ දෙන්න නැති අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ සහ මමත්. හරි. ඉතින් ඒ ප්‍රශ්න ඔක්කොම මගහැරලා යන්නත් එක්ක සහ අපි අප්ඩේට් වෙන්නත් ඕන වුණ හින්දාම මම හිතුවා අපි අලුත් tool එකක් අලුත් tool එකක් ඔයගොල්ලන්ට introduce කරන්න ඕන කියලා. හැබැයි මම මේක introduce කරන්න කලින් ඔයගොල්ලෝ මේ tool එක ගැන අහලා ඇති. අනිවාර්යෙන්ම සහ සමහරට පාවිච්චි කරලත් ඇති. ඉතින් මේ tool එකේ නම තමයි Visual Studio Code. අනිවාර්යෙන්ම අහලා තියෙවොල්ලෝ. ඉතින් Visual Studio Code කියන්නේ Microsoft සමාගම විසින් develop කරපු IDE එකක්. ඉතින් මෙන්න මේ IDE එකෙන් අපිට ඕන තරම් languages එක වැඩ කිරීමේ හැකියාවක් තියෙනවා. කියන උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ට Python codes ලියන්න ඕන නම් ඔයගොල්ලන්ට මේක use කරන්න පුළුවන්. Java code ලියන්න. ඊට පස්සේ අපි වෙබ් පැත්තට આવතින් HTML, PHP, CSS, JS මේ කියපු ඕනම විදිහේ language එකකට මෙන්න මේ IDE එක support කරනවා. කියන්නේ programming languages වලට වෙනම ඒ වගේම web development කරන්න ඒ අදාළ languages මේ හැම language එකකටම මෙන්න මේ Visual Studio Code කියන IDE එක support කරනවා. ඉතින් ඒක ගොඩක් විශේෂ සහ ගොඩක් හොඳ ලක්ෂණයක්. ගොඩක් programmers ලා මේකට පාවිච්චි කරන්නේ Visual Studio Code කියන IDE එක. ඉතින් මම හිතුවා ඔයගොල්ලන්ට මේ tool එක introduce කරන්න ඕන කියලා සහ අපි update වෙන්නත් එක්ක මේක පාවිච්චි කරන එක හොඳයි. ඉතින් අද කතා කරන්නේ මේක install කරගන්නේ කොහොමද සහ මේක setup කරගන්නේ කොහොමද කියන දේ ගැන විතරයි. ඉතින් මේක පාවිච්චි කරලා අපි HTML page එකක් සහ project එකක් හදාගන්නේ කොහොමද? ඒක අර්ථය අපි HTML page එකක් හදාගන්නේ කොහොමද කියන එකට අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. හරි. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේක download කරගන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මෙන්න මේ Visual Studio Code කියන IDE එක සම්පූර්ණයෙන්ම free. ඔයාලා පුළුවන් download කරගන්න මේක නොමිලේ. ඉතින් පහළ description එකේ මම link එකක් දාලා තියෙනවා. සහ comment එකකට මම දාලා තියන්නම් ඒක. ඔයගොල්ලන්ට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මෙන්න මේ page එකට එන්න. ඒ link එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ page එකක් තමයි load වෙන්නේ. උඩින්ම දිනවා download Visual Studio Code කියලා. ඉතින් ඒක යටතේ මේ විදිහට අපි පාවිච්චි කරන විවිධ operating system වලට මේක අවශ්‍ය විදිහට මේක download කරගන්න අවස්ථාව දීලා තියෙනවා. ඔයගොල්ලෝ වෙනවා Windows වලට වෙනම, Linux වලට වෙනම, ඊට පස්සේ Mac වලටත් වෙනවා. Linux වලත් කොටස් දෙකක් තියෙනවා. Debian, Ubuntu වලට වෙනම සහ Red Hat, Fedora, SUSE කියලා කියන මේක සමහරව මේ ඕනම operating system එකට ගැලපෙන විදිහට මේගොල්ලෝ installers දීලා තියෙනවා. ඉතින් අපි පාවිච්චි කරන්නේ දැනට Windows. දැන් මම ඉස්සරහට Linux වලට switch වෙනවා. ඉතින් මේ series එක කරන්න ඕන හින්දා සහ තවත් මට තවත් දේවල් පුංචි දේවල් ටික හදාගන්න තියෙනවා Linux වලට එන්න කලින්. ඉතින් ඒක මම Windows වලට අවශ්‍ය කරන දේවල් ටික මම දැනට හදා ගන්නවා. ඉතින් Windows තමයි අපි වැඩිපුර පාවිච්චි කරන්නේ. ඉතින් Windows වලත් ඔයගොල්ලෝ වෙනවා මෙතන එක එක versions දීලා තිනවා. user installer කියලා වෙනම section එකක් තියෙනවා. ඊට පස්සේ system installer යටතේ වෙනම එකක් තියෙනවා. zip කියලා වෙනම version එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ use කරන operating system එකේ bit එක අනුව මේක වෙනස් වෙන download කරගන්න අවශ්‍යයි. කියන්නේ ගොඩක් වෙලාවට දැන් තියෙන system වලට නම් පාවිච්චි කරන්නේ මේ 64 bit කියන version එක. ඉතින් 32 bit පාවිච්චි කරන්න තින්න පුළුවන් හින්දා මම ඒගොල්ලන්ට suggest කරනවා මේ 32 bit එක download කරගන්න කියලා. අනිත් අය මේ 64 bit එක download කරගන්න. ඉතින් බැරි වෙලාවත් ඔයගොල්ලෝ මෙන්න මේ
64 bit කියන්නේ මොකක්ද 32 bit කියන්නේ මොකක්ද සහ අපේ කම්පියුටර් එකේ තියෙන්නේ 64 bit ද 32 bit ද කියන එක දන්නේ නැති අයට මේක දැනගන්න ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් this PC Windows 10 වල මම දැන් ඉන්නේ this PC right click කළා මේ icon එක properties වලට යන්න properties වලට ආවට පස්සේ මෙන්න මේ වගේ window එක අපිට open වෙනවා. ගොඩක් වෙලාවට දැන් අලුතෙන් එන Windows version වල Windows 10 එකේ අලුත් update එක සහ Windows 11 වල මේක open වෙන්නේ settings app එකෙන්. ඉතින් මේක open වෙලා තියෙන control panel එකෙන් හරි ඒක වැඩක් නැහැ. ඉතින් එහෙම right click කරලා පස්සේ මම ආයෙ පෙන්නන්නම්. this PC right click කරලා මෙන්න මෙතන තියෙන properties කියලා option එක click කරන්න. එහෙම click කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් එන්නේ settings app එකෙන් හරි මේකෙන් හරි. එහෙම කරාට පස්සේ ඔයගොල්ලෝ පාවිච්චි කරන operating system එකේ විස්තර කිහිපයක් මෙතන දාලා තියෙනවා. ඉතින් Windows 10 Pro version එක තමයි පාවිච්චි කරන්නේ activated version එකක්. ඉතින් මෙතන system යටතේ processor එක දාලා තිනවා Core 2 Duo CPU එකක්. RAM එක තියෙනවා 4GB. ඒක යටතේ එහෙම බලන්න මෙන්න මෙතන තියෙනවා system type කියලා. මේ system type එක තමයි තියෙන්නේ අපිට අවශ්‍ය කරන detail එක. ඒ කියන්නේ අපේ කම්පියුටරේ තියෙන්නේ 64 bit එකක්ද 32 bit එකක්ද කියන එක ගැන මෙතන විස්තර තියෙනවා. හොඳට බලන්න මෙන්න මේ 64 bit operating system එක තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මම download කරගන්න ඕනේ මම download කරගන්න ඕනේ මේ 64 bit කියන version එක. බැරි වෙලාවත් ඔයගොල්ලෝ තියෙන්නේ මෙතන 32 bit operating system කියන එක නම් ඔයගොල්ලෝ download කරගන්න ඕනේ මෙතන තියෙන 32 bit කියන version එක. ඉතින් මගේ තියෙන්නේ 64 bit එකකින් දා ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ බටන් එක ක්ලික් කළාම download කරන්න පුළුවන්. හැබැයි බැලලා තියෙන 32 bit එකක් නම් මෙන්න මේ 32 bit වලින් අවශ්‍ය එක download කරගන්න. ඉතින් මේ විදිහට download කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට setup file එකක් එනවා. අනේ setup file එක double click කරලා සාමාන්‍ය normal game එකක් install කරලා ඉඳන් normal software එකක් install කරන විදිහට ඔයගොල්ලෝ මේක install කරන්න පුළුවන් බොහොම සරලව. ඉතින් ගොඩක් අමාරු දෙයක් නැහැ. අතරම මෙතන කරන්න විශේෂ දේවල් මොකුත් නැහැ. normal software වගේ install කරන්න යන්නේ තියෙන්නේ. ඉතින් install කරලා පස්සේ මෙන්න මේ වගේ interface එක තමයි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍ය window එකක් තියෙනවා. ඉතින් මේක install කරගත්ත ගමන් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ පෙන්නන්නේ. ඉතින් මෙතන Visual Studio Code ලගේ icon එක තියෙනවා. ඊට පස්සේ මෙතන keyboard shortcuts කීපයක් දාලා තියෙනවා. හරි. ඉතින් අපිට දැන් මේක ගත්ත ගමන් එකපාරට කෝඩ් ලියන්න බෑ. HTML කෝඩ් ලියන්න බෑ. මේක ගත්ත ගමන් එකපාරට ලියන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපේ වැඩේට අවශ්‍ය කරන දේවල් ටික අපි හදා ගන්න ඕනේ. ඉතින් මුලින්ම අපිට අවශ්‍ය වෙනවා මේකට extension එකක්. අපිට මේක කෝඩ් ලියන්න. කෝඩ් ලියන්න නෙමෙයි අතරම මේක run කරව ගන්න ඕන වුණ වෙලාවට තමයි අපි අන්නේ extension එක use කරන්නේ. ඉතින් අන්නේ extension එක install කරගන්න ඕනේ මුලින්ම. ඉතින් මේක install කරන්න ඕන පුළුවන් internet connect වෙලා මේ Visual Studio Code එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා extension කියලා icon එකක්. දැන් මම මෙන්න මේ තියෙන 1 2 3 4 5 පස්වෙනි icon එක මෙන්න මේක extension කියලා බටන් එකක් තියෙනවා. නේ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා පස්සේ මෙතන දැන් මම install කරගෙන තියෙන extension ඔක්කොම මෙතන පෙන්නනවා. ඉතින් මෙන්න මෙතන දැන් ඔයගොල්ලෝගේ install කරගත්ත ගමන් මෙතන මුත් පෙන්නන්නේ නැහැ. මෙතන මුත් නැහැ කියලා තමයි පෙන්නන්නේ. ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන search bar එකේ search කරන්න ඕනේ live server කියලා. live server මේ තියෙන්නේ. පෙන්නනවා. live server කියලා search කරගෙන මේ එන පළවෙනි search result එක ක්ලික් කරලා මෙන්න මේ page එක open කරගන්න. live server. live save නෙවෙයි live server. ඉතින් මෙන්න මේ icon එක ඔයාලට බලා ගන්න පුළුවන් සාඳුර ගන්න පුළුවන් බොහොම ලේසියෙන්. ඒක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ window එකක් වෙනවා. මෙන්න මෙතන දැන් මෙතන මගේ නම් තියෙන disable සහ uninstall කියලා මොකද මම කලින්ම install කරලා තියෙන්නේ. හැබැයි ඔයාලගේ මුලින්ම මෙතන පළවෙනි බටන් එකේ තියෙන්නේ install කියලා බටන් එක. ඉතින් අන්නේ install කියන බටන් එක උඩ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා පස්සේ බොහෝ විට තප්පර ගණනක් ඇතුළත මේක download වෙලා install වෙලා වැඩ ඉවර වෙවි. ඔයගේ internet connection එකේ speed එක මත මේක වෙනස් වෙන්න පුළුවන්. හරි. ඉතින් මේ install කරලා පස්සේ අපිට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට coding කරගෙන යන්න. ඉතින් අන්නේ coding කරන විදිය මම ඊළඟ වීඩියෝෙදී කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද තර දේවල් තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලන්ට.
ඉතින් මහ ලොකු දෙයක් අපි කරන්න ගියේ නෑ. ඇත්තටම මේක ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියන එක තමයි අපි කතා කරේ. සහ ඩවුන්ලෝඩ් කරගෙන මේක සෙටප් කරන්නේ කොහොමද කියන එක තමයි අපි කතා කරා. හරි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එක දාන්න මතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. අමතක නොකර අපේ channel එකට subscribe කරලා තියාගන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.